Hi guys, how are you? ඉතින් ඔන්න අද මම ඔයාලට ඉංග්‍රීසි අලුත්ම විදිහකට උගන්වන්න newspaper article එකක් අරගෙන ආවා. ඉතින් මම අද තෝරගෙන තියෙනවා Sunday Observer කියන newspaper එකේ article එකක්. මම මේ වීඩියෝ එක කරන්නේ 2022 ඔක්තෝබර් මාස 2 වෙනිදා. ඉතින් මේක edit කරලා ඔක්කොම කරලා upload කරනකොට ටිකක් පරක්කු වෙයි. ඉතින් අර කාල සීමාව පොඩක් හඳුනගෙන මේ lesson එකත් එක්ක ඉන්න. මම මේ අද කතා කරන්නේ ඔක්තෝබර් 2 වෙනිදා Sunday Observer කියන newspaper එකකින් ගත්ත article එකක් තමයි ඔයාලත් එක්ක මම අද discuss කරන්න යන්නේ. ඉතින් newspaper article එකක් අරගෙන ඒක discuss කරලා ඒක ඇසුරින් ඔයාලා ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට ඒකේ තියෙන වාසිය තමයි පළමුවෙනි එක තමයි ඔයාලට new vocabulary හම්බෙනවා. අලුත් vocabulary හම්බෙනවා. ඒ වගේම ඔයාලා යම්කිසි දෙයක් කියවනවා. ඔයාලගේ reading skill එක improve වෙනවා. එතනදී ඔයාලා language එක හැදෙනවා, ඔයාලා advanced vocabulary ඉගෙන ගන්නවා. ඒ වගේම තමයි ඔයාලා ඉංග්‍රීසියෙන් යම්කිසි දෙයක් කියවලා තේරුම් ගන්නේ කොහොමද කියන එක improve වෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් නම් දවසකට එක article එකක් හරි ඉංග්‍රීසි වලින් කියවන්න. ඒක ඔයාලගේ ඉංග්‍රීසි improve කරගන්න ගොඩාක් help එකක් වෙයි. ඉතින් newspaper article කියලා කියන්නේ English improve කරගන්න අයට ගොඩාක්ම helpful වෙන ක්‍රමයක්. ඉතින් මම හිතුවා අද ඉඳන් newspaper articles එහෙමත් අරගෙන ඔයාලත් එක්ක discuss කරලා ඒකේ තියෙන English vocabulary, grammar patterns මේ දේවල් සාකච්ඡා කරලා ඔයාලට මේ කියවීම කියන පුරුද්ද ඇති කරන්න ඕනි කියලා. ඉතින් පුළුවන් නම් දවසට එක newspaper article එකක් ගන්න කියවන්න, මාසයක් මේක කරලා බලන්න ඔයාලගේ English වල improvement එකක් ඔයාලටම දැනේ. යම්කිසි භාෂාවක් ඉගෙනගෙන අපි ඒක improve වෙනවා දකිනකොට අපිට තියෙන්නේ හරිම අමුතු සතුටක්. ඒකේ භාෂාව ඉගෙන ගන්න කෙනා විතරයි දන්නේ. හරි විදියට යම්කිසි දෙයක් කරලා practice කරලා අපි ඒ language එකෙන් යම්කිසි improvement එකක් ලබනකොට හරි අමුතු feeling එකක්, හරි අමුතු සතුටක් තමයි ලැබෙන්නේ. ඉතින් ඒ සතුට ඔයාලත් විඳින්න කැමති නම් ඔයාලා අනිවාර්යෙන් English improve කරගන්න ඕනේ. ඉතින් මේක හොඳම ක්‍රමයක් ඔයාලගේ English improve කරගන්න. So without wasting time, let's go to the lesson. හරි මම මගේ phone එකට article එක ගත්තා. ඔයාලට screen එකේ දාලා තියෙන article එක අපි බලමු මොකද්ද පළවෙනියට කියලා තියෙන්නේ කියලා. බලන්න 2nd of October 2022 තමයි මේ article එක publish කරලා තියෙන්නේ. හරි Sunday Observer කියන newspaper එකේ article එකක් තමයි මම අද ඔයාලත් එක්ක සාකච්ඡා කරන්න යන්නේ. The Department of Railways launched a new luxury train between Colombo Fort and Kandy during the weekend from yesterday, October 1. The Department of Railways, ඒ කියන්නේ දුම්රිය දෙපාර්තමේන්තුව, Department of Railways, දුම්රිය දෙපාර්තමේන්තුව launch කරනවා කියලා කියන්නේ දියත් කරනවා. එහෙනම් launch කියලා කියන්නේ දියත් කරනවා නම් launched කියලා කියන්නේ ඒකේ past tense එක. දියත් කළා a new luxury train, අලුත් luxury train එකක්, සුඛෝපභෝගී train එකක්, කෝච්චියක් එහෙම නැත්නම් දුම්රියක් between Colombo Fort and Kandy. කොළඹ කොටුව සහ Kandy නුවර අතර ධාවනය වෙන්නේ මේ කොළඹ කොටුව සහ නුවර අතර ධාවනය වෙන සුඛෝපභෝගී දුම්රියක් launch කරා, දියත් කරා දුම්රිය දෙපාර්තමේන්තුව විසින්. බලන්න during the weekend. ඒක තියෙන්නේ during the weekend. ඒ කියන්නේ සතියන්තය අතරතුරදී විතරයි මේ train එක ගමන් කරන්නේ. weekends කියලා කියන්නේ Saturday and Sunday. සෙනසුරාදා සහ ඉරිදා. අපි සතිය දවස් වලට කියනවා weekdays කියලා. එතකොට මේ train එක, මේ luxury train එක ධාවනය වෙන්නේ සතියන්තයේ විතරයි. ඊට පස්සේ තවත් විස්තර කරනවා from yesterday October 1. මේක පටන් ගෙන තියෙන්නේ ඊයේ ඉඳන්. ඒ කියන්නේ ඔක්තෝබර් 1 වෙනිදා ඉඳන්. මේ ආටිකල් එක ලියන කෙනා මේ ආටිකල් එක ලියන්නේ 2nd of October ඔක්තෝබර් 2 වෙනිදා තමයි ලියන්නේ. එතකොට මේ ලියන දවසට කලින් දවසේ ඉඳන් තමයි මේ train එක launch කරලා තියෙන්නේ, දියත් කරලා තියෙන්නේ. The inaugural train to Kandy commenced from Colombo Fort yesterday under the patronage of Transport, Highways and Mass Media Minister Dr. Bandula Gunawardana. ඒ කියන්නේ මොකක්ද? The inaugural train to Kandy commenced from Colombo Fort yesterday under the patronage of Transport, Highways and Mass Media Minister Dr. Bandula Gunawardana. The inaugural train කියන්නේ මොකක්ද? The inaugural train මොකක්ද? Inaugural බලන්න මේක pronounce කරන විදිය inaugural
inaugural inaugural inaugural ඒ train එකේ මේ කැන්ඩි දක්වා යන train එකේ සමාරම්භය ආරම්භීම තමයි මේ inaugural කියලා කියන්නේ. ඒකට the inaugural train කියලා කියන්නේ ආරම්භ වුණු දුම්රිය, සමාරම්භ වුණු දුම්රිය. commenced from Colombo Fort. ඒක පටන් ගන්න commence කියලා කියන්නේ ආරම්භ කරනවා කියන එක. start කියන එකට සමාන වචනයක් තමයි commence කියලා කියන්නේ. commenced from Colombo Fort. මේක පටන් ගත්තේ කොළඹ කොටුවෙන් yesterday. ඊයේ තමයි පටන් ගත්තේ. under the patronage of transport. under the patronage කියලා කියන්නේ patronage කියලා කියන්නේ අපි දායකත්වය. එහෙමත් නැත්නම් අපි කියන්නේ අනුග්‍රහය කියලා. මේ කාගේ අනුග්‍රහයෙන්ද මේක පටන්ගෙන තියෙන්නේ? transport, highways and mass media minister. ප්‍රවාහන මේ highways සම්බන්ධ, ඒ කියන්නේ අධිවේගී මාර්ග සම්බන්ධ, ඒ වගේම mass media ජනමාධ්‍ය සම්බන්ධ ඇමතිවරයා වන ඩොක්ටර් බන්දුල ගුණවර්ධන මහතාගේ අනුග්‍රහයෙන් ප්‍රධානත්වයෙන් තමයි මේක ආරම්භ කරලා තියෙන්නේ කියලා කියනවා. ඊට පස්සේ බලන්න Dr. Gunawardana told a media briefing at the Government Information Department on Thursday that the luxury train will leave Colombo Fort at 6:30 a.m. on Saturdays and Sundays and arrive at Kandy at 9:18 a.m. මොකක්ද කියන්නේ? Gunawardana told a media briefing at the Government Information Department on Thursday. Government Information Department කියලා කියන්නේ government කියලා කියන්නේ රජය. රජයේ තොරතුරු දෙපාර්තමේන්තුවට. හරි? Government Information Department කියලා කියන්නේ රජයේ තොරතුරු දෙපාර්තමේන්තුවට පොඩි media conference එකක් වගේ අරගෙන බන්දුල ගුණවර්ධන මහතා කියලා තියෙනවා. ඒ කියලා තියෙන්නේ කවද්ද? On Thursday. බ්‍රහස්පතින්ද තමයි කියලා තියෙන්නේ that the luxury train will leave Colombo Fort. මේ luxury train එක සුඛෝපභෝගී දුම්රිය කොළඹ කොටුවෙන් පිටත් වෙන වෙලාව කීයද? at 6:30 am on Saturdays and Sundays. 6:30ට තමයි පිට වෙන්නේ Saturday සහ Sunday වල. ඒ කියන්නේ සෙනසුරාදා ඉරිදා 6ට උදේ 6:30ට තමයි මේ train එක කොළඹ කොටුවෙන් leave වෙන්නේ. කියන්නේ පිටත් වෙන්නේ. and arrive at Kandy at 9:18 am. ඊට පස්සේ 9:18ට උදේ 9:18ට තමයි කැන්ඩි වලට මේ දුම්රිය ළඟා වෙන්නේ. ඊට පස්සේ තියෙනවා the train will leave Kandy at 4:15 p.m. and is scheduled to arrive at Colombo Fort at 7:14 p.m. on both days. ඒ කියන්නේ මොකක්ද? මේ train එක ආපහු කැන්ඩි වල ඉඳන් පිටත් වෙන්නේ කීයටද? 4:50ට. හවස 4:50ට කැන්ඩි වල ඉඳන් කොළඹ කොටුව දක්වා ආපහු පිටත් වෙනවා. ඒ වගේම is scheduled. ඒ කියන්නේ කාලසටහනකට අනුව ගත්තාම නිකන් schedule කරලා තියෙන්නේ. දල වශයෙන් කාලසටහනකට අනුව ගත්තාම ඒක schedule කරලා තියෙන්නේ. arrive at Colombo Fort at 7:30 p.m. ඒ කියන්නේ Colombo Fort එකට කොළඹ කොටුවට නැවත එන්නේ 7:40ට. රෑ 7:40ට තමයි මේකයි කැන්ඩි වල ඉඳන් කොළඹ කොටුවට එනකොට 7:40ට තමයි මේ එක්ස්ප්‍රස් ට්‍රේන් එක කොළඹ කොටුවට එන්නේ. on both days කියලා කියන්නේ both days කියලා කියන්නේ දවස් දෙකේම. ඒ කියන්නේ Saturday සහ Sunday වල විතරයිනේ මේ එක්ස්ප්‍රස් ට්‍රේන් එක ධාවනය වෙන්නේ නේද? එහෙනම් ඒ දවස් දෙකේ මෙන්න මේ ලයින්ස් වලට තමයි මේ දුම්රිය ගමන් ගන්න කියලා කියනවා. ඒ වගේම බලන්න අවසාන පැරග්‍රාෆ් එක. He said the luxury train service will target tourists who worship at the Sri Dalada Maligava in Kandy and visit the botanical garden in Peradeniya. He said, ඔහු කිව්වා මෙන්න මෙහෙමයි කියලා තියෙන්නේ. The luxury train service. මේ luxury train service එක මේ සුඛෝපභෝගී දුම්රිය සේවාව will target. මේක target කරන්නේ මේක ඉලක්ක කරගන්නේ tourist ලව. මොකද tourist ලා ගොඩක් ශ්‍රී දලදා මාලිගාව කැන්ඩි වල තියෙන ශ්‍රී දලදා මාලිගාව වැඳ පුදා ගන්න යනවා. එතකොට කොළඹ කොටුව ඉඳන් කෙලින්ම දලදා මාලිගාවට යන ටුවරිස්ට්ලට මේක පොඩ්ඩක් ඉලක්කගත කරගෙන තමයි මේ සේවාව ආරම්භ කරලා තියෙන්නේ. ඒ වගේම මේගොල්ලෝ පේරාදෙණිය බොටනිකල් ගාඩන් පේරාදෙණිය උද්භිද උද්‍යානයටත් යනවා. එහෙනම් මෙන්න මේ ප්‍රදේශ නරඹන්න යන ටුවරිස්ට්ලව ටාගට් කරගෙන තමයි මේ එක්ස්ප්‍රස් ලක්සරි ට්‍රේන් සර්විස් එක ආරම්භ කරලා තියෙන්නේ කියලා ඔහු කියනවා.
The minister said a first class air conditioned ticket is 2000 rupees. ඔහු තව කියලා තියෙනවා first class හොඳ පළමුවන පන්තියේ air conditioned හොඳ AC කරලා තියෙන ටිකට් එකක් නම් ඒ කියන්නේ AC කරලා තියෙන ටිකට් එක නෙමෙයි train එකේ යනකොට හොඳ air condition කරපු first class පොට් එකක වගේ යන්න ඕන නම් අපිට රුපියල් 2000ක් දීලා තමයි ඒ වගේ ස්ථානයක යන්න වෙන්නේ. ඒ වගේම තමයි a second class ticket is 1500 rupees. 1500කට second class ticket එකක් ගන්න පුළුවන් කියලා දෙවන පන්තිය. ඊට වඩා පොඩ්ඩක් සුඛෝපභෝගී බවින් luxury එකෙන් comfort එකෙන් චුට්ටක් අඩු ticket එකක් 1500ක් වෙනවලු. ඒ වගේම and added that another luxury intercity express train will be launched between Colombo Fort and Anuradhapura soon. ඊට පස්සේ වගේම කියලා තියෙනවා another luxury intercity express කියලා කියන්නේ between the cities. ඒ කියන්නේ තවත් මේ විදියට සුඛෝපභෝගී train එකක් නගර අතර intercity express නගර අතර දිව යන express train එකක් will be launched. දියත් කරાવી. කියන්නේ ඉදිරියේදී දවසක launch කරන්න බලාගෙන ඉන්නවා between Colombo Fort and Anuradhapura zone. කොළඹ කොටුව සහ අනුරාධපුර අතර ඉක්මනින්ම මේක දියත් කරන්න බලාපොරොත්තු වෙනවා කියලා කියනවා. මේවා එතකොට tourist ලව අරමුණු කරගෙන target කරගෙන තමයි ඉදි වෙන්නේ කියලා තමයි ඔහු පවසලා තියෙන්නේ. හරි. ඉතින් මේ විදිහට තමයි අපි ආටිකල් එකක් කියවලා තේරුම් ගන්නේ. ඉදිරියටත් ඔයාලා කැමති නම් ආටිකල්ස් හරහා ඔයාලගේ English improve කරගන්න මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න. So don't forget to subscribe my channel if you like to learn English from me and if you like to learn English with me. So that's it guys. I'll see you soon in my next videos. Lots of love for you. Bye guys.